අපේ හිතට වැඩිපුරම වේදනාව ගෙනල්ලා දෙන්නේ, වැඩිපුරම ඇස්වලට කඳුළු ගෙනල්ලා දුන්නේ පිට හිටපු මිනිස්සු නෙවෙයි. අපි හැමදාම ආදරෙන් මගේම කියලා අල්ලගත්ත මිනිස්සු තමා වැඩිපුරම දුක කියන දේ ගෙනල්ලා දුන්නේ. මේ ලෝකෙටම ආදරය කරන්න. මේ ලෝකයේම කවදාකවත්ම තමන්ගේ කියලා අල්ලගන්න යන්න එපා. මේ ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙනවා. මේ ලෝකේ වෙනස් වෙන්නේ නැති කිසිම දෙයක් නෑ. අද පණ දෙන්න කතා කරන කෙනා වුණත් හෙට ඔයාට පුළුවන් තරම් වේදනාව කියන දේ ඔයාගේ ජීවිතේට දෙන්න පුළුවන්. අද ඔයාගේ ජීවිතේට සතුට ගෙනල්ලා දෙන කෙනා හෙට ඔයාගේ මුළු ජීවිතේම කාලකණ්ණි අපායක් කරලා දාන්න පුළුවන්. ඒක හින්දා දැන් ඉඳන්ම හැම මනුස්සයෙක්ම හිතින් අයින් කරලා දාලා මේ මුළු ලෝකයත් එක්කම සන්තෝෂයෙන් ජීවත් වෙන්න. එතකොට මේ ජීවිතේ ජීවත් වෙනවා කියන එක හරිම ලේසි දෙයක්. පුරුදු වෙන්න. ජීවිතේ හැම දෙයක්ම ඈත් කරලා දාලා තමන්ගේ මට්ටමට අනුව ජීවත් වෙන්න.